ගොංගල දක්වා වැටි ඇති නියම ගමන් මාර්ගය මේ දිනවල ප්‍රතිසංස්කරණය වෙමින් පවතින අතර අපගේ ගමනට ඒ බාධාවක් නොවිනි. මීදුම් වලාවලින් වැසී ගිය කඳුමුදුන දක්වා වැටි ඇති ගමන් මාර්ගය ඕනෑම අයෙකුට අපූරු අත්දැකීමක් එකතු කරනු නොවනුමාන. අපි දැන් නේවි කැම්ප් එක ළඟ ඉන්නේ. මෙතනින් එහාට යනවා නම් නේවි කැම්ප් එකෙන් අවසර ගන්න ඕනේ. දැන් අවසර අරගෙන ඉස්සරහට යනවා. දොස්ලා කුළුණ ළඟින් වම් පැත්තට ගිහලා පල්ලයට පාර ගන්නවා. මෙතනින් තමයි පල්ලයට යන්නේ. හරි අපි කැලේට ඇතුළු වෙලා ඉන්නේ දැන්. මාරම් මීදුමක් තියෙන්නේ. මම දැන් මතෙත් වෙලා තියෙන්නේ. වතුර හොයාගන්න බැරි වෙයි කියලා අපි වතුර ගැන මොකක් අරන් යනවා. බලමු අපි ඊට ඉස්සරහට යන්න. ඩොප්ලර් කුළුණට වම්පසින් ආරම්භ වන වනමම්පෙත ගොංගල කඳුමුදුන දක්වා ඕනෑම අයෙකුට එතරම් දුෂ්කර නොවූ ගමන් මාර්ගයකට ඉඩකඩ සලසයි.
ඒ සත්‍යයෙන් උඩට පාරවල් කීපයක් තියෙනවා. අපිට පොඩ පාර වෙනස් වෙලා පොඩි පාරකින් ආවේ. ඒස් තේකර්මන්තා ශාලාවලගෙන් හොඳ පාරක් හදාගෙන යනවා. මේ මැප් එක අපි දාලා තියෙන්නේ දෙනියා සූරියකන්ද පාර ඇවිල්ලා හේස් ටී ෆැක්ටරියට හැරෙන්න ඕන තැන. ඒ පාර දිගේ කෙලින්ම කිලෝමීටර් 6ක් වගේ උඩට ආවට පස්සේ අපිට නේවි කැම්ප් එක ළඟට එන්න පුළුවන්. අපේ බයික් ටික කැම්ප් එක ළඟ දාලා එතන ඉඳලා ඩොක් ලකුණු ළඟට ඇවිල්ලා එතනින් පල්ලයට වහින්න දෙනවා. අනිපාර කෙලින් වෙන්නේ බලාකුළු අඩු දවසක නම් පුළුල් පාරාසික වීවක් බලා ගන්න පුළුවන්. උඩ බල හා මෘතු වෙල ජලාශ දෙක නම් පහසුවෙන්ම පේනවා. ඒ වගේම දකුණු හා ගිනිකොන දිග කියන මුහුදු තීරවල් වලට වෙනකම්ම වීව් එක විහිදලා තියෙනවා මම හිතන හැටියට. මම හිතන්නේ සම්පූර්ණ ගොංගල ගන්දේ 3ක් වගේ තියෙනවා. මේක අපි දෙවෙනි එකටත් ගියා. දෙවෙනි එකෙන් එහාට බොඩරි කරන් යන්න බැරි නිසා අපි හැරිලා ආවා. හෙට උදේට වගේ අපි තුන්වෙනි වීක් එකට ගිහින් බලමු. මොකද කියලා ලස්සන. හරි තාම අපේ වැඩ ටික ඉවර නැහැ. තාම වෙන පොඩ්ඩක් වෙලා යනවා. ඉතින් මේ සීතලත් එක්ක අපිට එහෙම දෙන්න. මතකේ පරිප්පුයි හදුවා. තාම සොය මිට්ටිය නලිකේ. මුදෙට තා පොඩ්ඩයි දෙන්නේ. මම ඉවරයි ඉන්නේ. දැන් පොඩ්ඩක් පිටින්. අය පොඩක් ඕනක් කියලා මේ ලිපෝඩේට ආවරණය කරගන්න දෙද්දු තරංග ආවා. මොකද මේ භූමි දැල් ලිපේ යන්න පොඩ්ඩක් අමාරුයි. උලම් පාර වදිනකොට අනිවාර්ය මේ එන්න බලනවා. ඉතින් අපි පොඩ්ඩක් වටේ රෙදි කැල්ලක් ඇදලා ටික හදාගත්තා. තව ටිකක් තියෙන්න ඕනේ. සර්විස් එක දෙන්න. උදේ පාන්දර වැස්ස නිසා අපිට සන්රයිස් එක බලන්නවත් එන්න හැටියක් තිබුණේ නැහැ. අපි හිතන් හිටියේ උදේ අන්ඩර්ග්‍රවුන්ඩ් සීනරි එකක් බලා ගන්න පුළුවන් වෙයි කියලා. ඒකට මේ හැරියට නැහැ අවාසනාවකට. ඈතින් නම් ටැංකි එක පේනවා කඳු වටේට. ඊ දවසට වඩා ගොඩක් ක්ලියර් view එක. සිංහරාජ පැත්තේ තියෙ මුකුත්ම පෙනුන්නේ බලාකුළු වලට වැහිලා. අද නම් ටිකක් ක්ලියර් වෙලා තියෙන්නේ. හොඳට බැලුවොත් ඈතින් සිරිපාද කන්දත් පේන්න තියෙනවා. කැමරා එකට ලොකුවට ගන්න අමාරුයි සිරිපාද කන්ද. කීය පොරොන්දුනා වගේ මායි සවිඳුයි තුන්වෙනි පීක් එකට යන්න ආවා. අනිත් දෙන්න උදේ කැමරා ඇස්ති කරන අතරේ
පරිච්ච මොනවද? ඉතින් පල්ලම් පේන්නේ. හරි. මෙතනින් එහාට අපිට යන්න හැටියන්නේ දෙපැත්තෙම බැවුම තියෙන්නේ. මං හිතන්නේ ගොංගල හොඳ තරණය අපි සාර්ථකව අවසන් කළා. අපි එහෙනම් ආපහු යනවා අපේ කැම්ප් එකේ බීච් එකට. අපේ උදේ කෑම එක නූඩල්ස් එක ඉතින් තියෙන්නේ වතුරට වෙල්ල ගමු. මේ කට්ටිය ඉතුරු ටික එහෙම ටස් කරනවා යන්න. අපි උගාරම අස් කරනවා මේක. අස් කළා උදේ කෑම කාලා යන්න තමයි හිතන් ඉන්නේ. පුඩාන ඇතුළේ නම් ගොඩක් જાති අස් කරලි ඉවරයි. එළිය ටික තමයි තියෙන්නේ. මේ දන අනිත් තිබුණා වගේම විසුදු කරලා මේ ගමන පසක් කරනවා. හරි වුණේ නේද? අස් කරලා ඉතනවා වගේ. ඔක්කොම જાති ටික ගත්තා. රෝඩ් එකත් එක්ක දෙයක් කියන්න අතර මේ සැරේ වීඩියෝ එක කරද්දි අපිට සාපේක්ෂව ටිකක් වැඩිපුර මහන්සි වෙන්න සිද්ධ වුණා. ඒ නිසා වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් අපේ channel එකට subscribe කරන්න. subscribe කරලා යාළුවන්ට බලන්නත් එක්ක share කරන්න. මේ කඳුවෙන් තුරුලතා අතරේ සඟවමින් රකින්නේ ඔබෙත් මගෙත් මාතෘ භූමියේ උදාරතර ප්‍රාණවායුවයි. නොඉඳුල්ව ඒ සුන්දරත්වය විඳ ගැනීම ඔබෙත් මගේ පරම යුතුකම හා වගකීමයි.